තාක්ෂණය හඹායන හැමෝටම සුබ දවසක් ලෙස ප්‍රාර්ථනා කරනවා. මේ GEEK POWER ඉතින් ගෙනෙන තවත් වීඩියෝ එකක්. හරි. අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ කමෙන්ට්ස් බොක්ස් එක ඩිසේබල් වෙලා තියෙනවා නම් ඒක එලෝ කරගන්න ක්‍රමයක් පිළිබඳව. හරි එහෙනම් වැඩි කතා නොකර අපි වීඩියෝ එකට යමු. හරි අපි YouTube එකට යමු. මම මේ කියන පළවෙනි වීඩියෝ එක පොඩ්ඩක් ගන්නම්. මේකේ කමෙන්ට්ස් ඔන් වෙලාද කියලා බලා ගන්න. ඔයාට දැන් බලා ගන්න පුළුවන් මේ කමෙන්ට්ස් ටියුන් ඕෆ් වෙලා තියෙනවා. හරි අපි දැන් කමෙන්ට්ස් ටියුන් ඔන් කරමු. හරි ඉස්සලාම account එකට ගිහිල්ලා මේකේ settings කියන එක ඔබන්න ඕනි. එතකොට එනවා මේකේ general කියලා බටන් එකක්. ඒක ටච් කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් restricted mode කියලා බටන් එකක් enable වෙලා තිනවා. ඒක tune off කරන්න ඕනි. එතකොට comments on වෙනවා. හරි අපි දැන් බලමු comments tune on වෙලාද කියලා. ඔව් ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් comments tune on වෙලා තියෙනවා. හරි ඉතින් මගේ යාළුවනේ මම ඔයගලන්ට හැම සෙනසුරාදාකම සහ බදාදා දිනයකදීම වීඩියෝ එකක් ඔබට ගෙන ඒමට සූදානම්. මගේ මේ වීඩියෝ එකේ මොකක් හරි වැරද්දක් තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් බොක්ස් එකේ මට දැනුම් දෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ටච් කරලා bell icon එක all කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්.